ලංකාවේ ගොඩක් අයට මෙන්න මේ වගේ අයිඩියාස් තියෙනවා. හැබැයි අයිඩියාස් තිබ්බට සල්ලි තමයි නැත්තේ. ඔන්ලයින් ලොකු ලොකු කතා කියන කට්ටිය අමුතු ලක්ෂරි ලයිෆ් එකක් තමයි පෙන්වන්නේ. හැබැයි අපි අද යම් තත්ත්වයක ඉන්නවා නම් අපිත් මුලින් කිසිම දෙයක් නැතුව හිටියේ. ඉන්වෙස්ට්මන්ට් එකක් නැතුව සල්ලි හොයන්න ක්‍රම තියෙනවද? අනුන්ගේ වීඩියෝ අරන් දාලා වුණත් සල්ලි හොයන්න පුළුවන්. ගොඩක් අය අනුන්ගේ වීඩියෝ දාලා සල්ලි හොයන්න පටන් ගන්නවා. හැබැයි ක්ෂණිකව අසාර්ථක වෙනවා. ඇයි ඒ? කොපිරයිට් ක්ලේම්. ඔයා ඉන්වෙස්ට්මන්ට් එකක් නැතුව සල්ලි හොයන්න හදනවා නම් හොඳම මෙතඩ් එකක් තමයි සෝෂල් මීඩියා. මොකද ඔයාගේ අතේ තියෙන ෆෝන් එක ඒකට හොඳටම ඇති. හැම වෙලාවෙම ඔයා ඔරිජිනල් කන්ටෙන්ට්ස් දාන්න බලන්න. ඔයාට කාලේ නැතිම නම් අනිත් අයගේ වීඩියෝස් අරන් දැම්මත් කමක් නැහැ. හැබැයි ඒකටත් ඔයාට ලොකු එඩිටින් නොලෙජ් එකක් තියෙන්න ඕන. නැත්තම් ඒක අනුන්ගේ වීඩියෝ එකක් කියලා අහු වුණොත් එහෙම ඔයාගේ channel එකම බෑන් වෙනවා. ඒ වගේම කාලේ නැති අයට දැන් AI වලිනුත් වීඩියෝස් හදන්න පුළුවන්. ඉතින් මේවා හරියට ඉගෙන ගන්න ගැමියා ඇකඩමි අපිට කෝල් එකක් දෙන්න. අපි සෝෂල් මීඩියා වලින් ලංකාව විතරක් නෙවෙයි මුළු ලෝකෙම හොල්ලනවා. ඒක අහිංසක සතුටක්. ඒ වගේම ඇති වෙන්න මුදලුත් ගලාගෙන එනවා. ඒක ලක් එක නෙවෙයි, ඔයාටත් කරන්න පුළුවන් 100ට 100ක් ප්‍රායෝගික වැඩක්.